අපි අද ඉන්නේ මැලේසියාවේ ටයිම්ස් ස්ක්වයර් එකේ ග්‍රවුන්ඩ් ෆ්ලෝර් එකේ තියෙන මිනිසෝ ෂොප් එකේ. ලංකාවෙත් ළඟදි මිනිසෝ එකක් ඕපන් කරා. ගොඩක් සෙනඟ ගිහින් හිටියා. ඉතින් ලංකාවේ එකට ඔයගොල්ලන් ගිහිල්ලා තියෙනවා නම් බලන්න මේකෙයි ඒකෙයි තියෙන බඩු එකම විදියද එකම ගණන්ද යන්නේ කියලා. අපි පෙන්නන්නම් ඔයගොල්ලන්ට මොනවද මේකේ තියෙන්නේ කියලා. මේ වගේ ලස්සන දේවල් ගන්න තියෙනවා ඔයගොල්ලන්ට ඉතින්. මේ වගේ කී ටැග්ස් මේ අපි රින්ගිට් 15ක් වෙනවා. රුපියල් 1000ක් වගේ වෙනවා. නෑ රින්ගිට් 15 නෙවෙයි. Enjoy amazing discounts with our special promotion. Get 50% මෙතන තියෙන කී ටැග්ස් 1600. items. ලස්සන චූටි ඒවා. Take advantage of our purchase with purchase offer. Spend on 30 චූටි චූටි ලස්සන ඒවා තියෙනවා. රින්ගිට් 10, ඒ කියන්නේ 700 ඉඳලම තියෙනවා. රින්ගිට් 10ට, 19ට, 15ට එක එක ගණන් වලට තියෙනවා. මේ වගේ එකක් ඔයගොල්ලන්ට රින්ගිට් 55 90. ඒ කියන්නේ 60ක්, රින්ගිට් 60කට කිට්ටු වෙන ගාන රුපියල් 3000කට වගේ ගානකට ගන්න පුළුවන්. Building blocks. මේවා රුපියල් 2000ක් වගේ වෙන්නේ. බිල්ඩින් බ්ලොක්ස්. මේක නම් 3500ක් වෙනවා. කටර් එකකුත් රුපියල් 100ක් වගේ වෙන මේ කටර් එක. පෑන් තියෙනවා. පෑන් 140ක් වගේ වෙනවා ඒ පෑන. මේ පැත්තෙත් තියෙනවා මාකර්, ලස්සන ලස්සන පෑන් එක එක ගණන් වලට. 140 ඉඳලා ලංකාවේ සැලෙන 140ට තියෙනවා. 70ට තියෙනවා. ඒ වගේ ගණන් වලට ගන්න පුළුවන්. This month, enjoy amazing discounts with our special promotion. Get 50% off on PT21 items and 30% offer on cheap items. ඒ වුණා ලංකාවේ සල්ලි වලින් 3500ට 3000ට ඒ වගේ තියෙනවා. එක එක සයිස් වල එක එක ප්‍රයිස්. Promotional items for just one ringgit. Visit මේ වගේ ටොයිස් මෙහෙ හරියට තියෙනවා. ගොඩාක් ෂොපින් මෝල් වල තියෙනවා. සූටෝපියොත් ඉන්නවා. හරි ලස්සනට ඉන්නවා. රුපියල් 3000කට වගේ ඔයගොල්ලන්ට සූටෝපියෝ කෙනෙක් ගෙදර ගෙනියන්න පුළුවන්. මේවා හරි ලස්සනයි. ඉතින් චූටි වුණාට ටිකක් ගණන්. ඒ වුණාට හරි ලස්සනයි. තව සූටෝපියෝ කෙනෙක් ඉන්නවා. එයා නම් 3500ක් වගේ වෙයි. හරි ලස්සනයි ඒවා ඉතින්. මේවා හරි ලස්සනයි. ඒවැ කලර්ස් එහෙමත් පොඩි අයට විතරක් නෙමෙයි අපිට වුණත් හරි ආස හිතෙනවා. ගන්නම හිතෙන විදිහට හරි ලස්සනයි ඒ දේවල්. මේ ටොයිස් කලෙක්ට් කෙනෙක් වෙන්නත් පුළුවන් ඔයගොල්ලන්ට. ලස්සනට ගොඩාක් එකතු කරලා. ඒවා චූටි වුණාට ගණන් ඒ වුණාට හරි ලස්සනයි. මෙතන ඩිස්ප්ලේ කරලා තියෙනවා මේ ග්ලාස් බොක්ස් වල ලස්සනට එකම කාටූන් එකේ කැරක්ටර්ස් ඔක්කොම. ඉතින් ඔයගොල්ලන්ට එක එක හරි එකතු කරලා ලස්සන කලෙක්ෂන් එකක් හදාගන්න පුළුවන් කැමති අයට. අද මිනිසෝ එකේ ඩිස්කවුන්ට් එකක් යනවා 50%ක. ඉතින් ඔයගොල්ලන්ට බැක්ග්‍රවුන්ඩ් එකෙන් ඇහෙන්නත් ඇති ඇනවුන්ස්මන්ට් එකක් යනවා. මේ වගේ මැලේසියාවේ ටුවරිසම්ලා වැඩියෙන් ගැවසෙන ප්‍රධාන ෂොපින් මෝල් ගණනාවකම ගොඩක් දවසට මේ වගේ ඩිස්කවුන්ට් දානවා ඒගොල්ලන්. ඒ නිසා මේවැ මිල ගොඩක් වැඩි වුණාට 50%ක ඩිස්කවුන්ට් එකක් කියන්නේ ඔයගොල්ලන්ට ගොඩක් මිල අඩුවෙන් ගන්න පුළුවන්. බ්‍රෑන්ඩඩ් ඒ කියන්නේ මේවැ පෙනුම දැක්කහම ඔයගොල්ලන්ට මේකේ ක්වොලිටි එක බලා ගන්න පුළුවන්. ඉතින් හොඳ ප්‍රොඩක්ට් එකක් ඔයගොල්ලන්ට අඩු ගානකට ගන්න පුළුවන් මේ වගේ ෂොපින් මෝල් වලින්. මේ වගේ චූට් බෑග්ස් උත් ගන්න පුළුවන්. රුපියල් 4000ක් වගේ වෙනවා. ඒ පර්ස් ඒවා නම් 2500ක් වගේ. මොනවද මේ? පොඩි අයට ඒවා. 3 in 1. Magic board. මේවා රුපියල් 1000ක් වගේ වෙන ගණන් වල තමයි මෙතන තියෙන්නේ. මේක පෙන් එකක්ද? අරක මැජික් බෝඩ් එහා පැත්තේ තිබුණ. මේකකුත් 2000ක් වගේ වෙනවා. පොඩි අයට ඉතින් තෑගි දෙනවා නම් වගේ හොඳයි. මිනිස්සු. මේකක් 3500ක් වෙනවා. එතන ඔක්කොම තියෙන්නේ බාබි කියලා ගහපු බොටල්ස්, කප්ස් ඒ වගේ ඒවා පින්ක් කලර් එකෙන් යන බාබිස් කියලා ගහපු. ඒවා එක එක මිල ගණන් වලට තියෙනවා 3500ට 2500ට. රින්ගිට් ගාන මෙහෙම ගහලා තියෙනවා. Special promotion. මේ පොඩි කප් එකක් 3500ක් වෙනවා. මේක නම් අර හොට් ඇන්ඩ් කූල් වැකුම් මේ කප් එකක්. On Chiikawa items. 3500ක් වගේ වෙනවා. මේ වගේ බාබි කියලා ගහපු ස්ලිපර්සුත් තියෙනවා. මේවා 3500ක් වගේ වෙනවා. බෑග්ස්, කප්ස්, බාබි කියලා ගහලා මේ ඔක්කොම මේ පැත්තේ තියෙන මේ බාබි රේන්ජ් එකේ. බ්‍රෂ් එක. නේල්ස්. ඒවත් 1400ක් වගේ වෙනවා. මේන් සෙට් එක. මැජික් ස්පොන්ජ් එක තියෙනවා. ඒකත් 1500ක් වගේ වෙනවා. මේ වගේ බ්‍රෂ් මේ ඔක්කොම බාබි රේන්ජ් එකේ යන ටික තමයි මෙතන තියෙන්නේ. පින්ක් කලර් එකට ලස්සනට තියෙනවා ඒවා. ඔයගොල්ලන්ටත් මේ වගේ ටෙඩි බෙයාස්ලා පිරුණු ලස්සන තැනක් බලන්න ආසයි නම් ටයිම්ස් ස්ක්වෙයාර් එකේ ග්‍රවුන්ඩ් ෆ්ලෝර් එකේ තියෙන මිනිසෝ එකට එන්න. ලස්සන කලර්ස් වලින් ලස්සන ටෙඩි බෙයාස්ලා ගොඩාක් ඉන්නවා. මේ ෂොප් එකේ ඉතින් ඇත්තටම තියෙන්නේ ගර්ල්ස්ලට වගේ. ඒ කියන්නේ ඒගොල්ලන් දැක්ක ගමන්ම ආස හිතෙන විදිහේ කලර්ස් වලින් ස්කූල්, මොන්ටිසෝරි ක්ලාසස් යන අයට ලස්සන බෑග්ස්, බොටල්ස් ඔක්කොම තියෙනවා. ඉතින් බොයිස්ලටත් තියෙනවා, ගර්ල්ස්ලට විතරක් නෙවෙයි. වැඩිපුරම ඉතින් ගර්ල්ස්ලට හිත යන විදිහේ ඒවා තමයි තියෙන්නේ. 1500 ඉඳලා 2500ට ඒ වගේ ගණන් වලට මේ බෑග්ස් ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට කෑම රස්නෙම්ම දාගෙන යන්න මේ වගේ ගොඩක් වෙලා රස්නෙන් තියාගන්න පුළුවන් මේකේ දාගෙන ලන්ච් බොක්ස් එක ගියොත්. ඒක 2500ක් වගේ වෙනවා. මේ වගේ ලස්සන ස්ලිපර්සුත් තියෙනවා. ඒවත් රිංගිට් 25යි 90යි 29යි 90යි වගේ ගණන් වලට තියෙනවා. ෂොක්ස් ගන්නවා නම් ෂොක්ස් තියෙනවා. චූටි ටෙඩි බෙයාස්ලා ඉන්නවා. මේවත් ලංකාවේ සල්ලි වලින් 2500 ඉඳලම ගන්න තියෙනවා. 3500යි 2500යි. මෙතන තියෙන ටෙඩි බෙයාස්ලා හොඳම ක්වොලිටි මැටීරියල්ස් වලින් හදලා තියෙන හින්දා පොඩි අයට බය නැතුව දෙන්න පුළුවන්. ඒවා හොඳම ක්වොලිටි එකේ මැටීරියල්ස් තමයි ඒගොල්ලන් අරන් තියෙන්නේ. ඔයගොල්ලන්ට අතට ගත්තාම ඒකේ තියෙන සොෆ්ට්නස් එක ඔක්කොම හොඳටම තේරෙනවා. කලර්ස් උනත් ලයිට් කලර්ස් බබාලට ඇහැට ප්‍රිය විදිහට ඒවා හදලා තියෙනවා. මේවා එක එක ගණන් වලට තියෙනවා ටෙඩි බෙයාස්ලා. ඔයගොල්ලන්ට රුපියල් 3000, 4000, ලොකු අය 5000, 6000ට යන ටෙඩි බෙයාස්ලාත් ඉන්නවා. මේවා 3500. මෙතන පොඩි අය කැමතිම ටොයිස් වගේම ඒගොල්ලන් මේ දවස්වල ෆේවරිට් කාටුන් කැරක්ටර්සුත් තියෙනවා මේ වගේ. ස්ටේජ් වගේ ගන්න ලස්සනයි. ඉතින් පොඩි අය ආවොත් නම් මේ වගේ ටෙඩි බෙයා කෙනෙක් අරගෙනම තමයි යන්නේ මෙතනින්. ඒ වගේ ලස්සන ඒවා මෙතන තියෙනවා. ඉතින් ටොයිස් විතරක්ම නෙමෙයි මෙතන පර්ෆියුම් වර්ග, සන්ග්ලාස්, හෑන්ඩ් ෆ්‍රී ඒ වගේ ඒවත් තියෙනවා ගන්න. ඉතින් ටොයිස් අයිටම්ස් වලට අමතරව ගොඩක් දේවල් මෙතන බ්‍රෑන්ඩඩ් අයිටම්ස් ගන්න පුළුවන්. ලොකු ගාණක් වෙන්නෙත් නෑ. රුපියල් 3000 ඉඳන් උඩට වගේ පර්ෆියුම් ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. ඒ වගේම සන්ග්ලාසසුත් තියෙනවා මේ හොඳ ක්වොලිටි ඒවා ගන්න පුළුවන් මෙතනින්. 1500 ඉඳන් උඩට වගේ මෙතන සන්ග්ලාස් ගන්න පුළුවන්. 1500, 2500, 3000 ඒ වගේ මිල ගණන් යටතේ හොඳ සන්ග්ලාස් දෙකක් ඔයගොල්ලන්ට ගන්නත් පුළුවන්. ඉතින් මිනිසෝ ෂොප් එකේ ගොඩක් දේවල් තියෙනවා බලන්න. ඉතින් කාලෙත් එක්ක අපි බොහොම සීමිත ප්‍රමාණයක් තමයි ඔයගොල්ලන්ට පෙන්නුවේ. මේක තියෙන්නේ ටයිම්ස් ස්ක්වෙයාර් එකේ ග්‍රවුන්ඩ් ෆ්ලෝර් එකේ. ඔයගොල්ලොත් ආවොත් එන්න. ඉතින් අද අපි ඔයගොල්ලන්ගෙන් සමුගන්නවා. ආයෙත් අලුත් දවසක හමු වෙනකන් ඔයගොල්ලන්ට සුබ දවසක්.